අද අප සාකච්ඡා කිරීමට යන්නේ මේ කුඩා ළමයින්ට සෑදෙන කැස්ස කියන රෝග තත්ත්වය ගැනයි. දැන් කැස්ස කියන රෝග තත්ත්වය බොහෝ විට දෙමව්පියන් හිතන්නේ මේ රෝගයක් පමණයි කියලා. ඒ රෝගයට කැස්ස සනීප කළාම ඒ රෝගය එතනින් අවසන් කියලා. නමුත් ඇත්ත වශයෙන්ම දෙමව්පිය නොදන්නා කරුණක් තමයි මේ කැස්ස කියන එක නැවත නැවත ඇති වෙනවා නම් විශේෂයෙන්ම මාසකට වරක් එසේ නැත්නම් මාසකට දෙවරක් සැදෙනවා නම් එය කැස්ස පමණක් නෙවෙයි ඇදුම කියන රෝග තත්ත්වයේ ප්‍රකාශයක් වෙන්න පුළුවන්. දැන් මේ ඇදුම එසේ නැත්නම් පපුවේ මහන්සිය කියලා කිව්වහම සාමාන්‍යයෙන් ඇති වෙන අදහසක් තමයි මේ පපුවේ මහන්සිය එසේත් නැත්නම් ඇදුම රෝග තත්ත්වය එසේ හඳුනා ගැනීමට දරුවාට අධික ලෙස මහන්සි තත්ත්වය රෝහලට වහාම ගෙන යාමට යුතු තරම් බරපතල ඇදුම තත්ත්වයක් තිබුණොත් පමණයි මේ ඇදුම රෝගය දරුවාට තියෙන්නේ කියලා. නමුත් ඇත්ත වශයෙන්ම දිගින් දිගටම තියෙන කැස්ස තත්ත්වය එසේත් නැත්නම් සුව වෙමින් නැවත ඇති වෙමින් නිතර ඇති වෙන කැස්ස තත්ත්වය ඇත්ත වශයෙන්ම ඇදුම රෝගයේ ලක්ෂණයක් විය හැකියි. මෙතනදී වැදගත් වෙන දෙයක් තමයි ඔබගේ වෛද්‍යවරයා එය ඇදුම ලෙස හඳුනාගත් පසු ඒ සඳහා අවශ්‍ය ප්‍රතිකාර කිරීමේදී මේ ඉන්හෙලර් කියන දේවල් හඳුන්වලා දෙන්න පුළුවන්. දැන් දෙමව්පියන්ගේ තුල විශාල බියක් තියෙනවා මේ ඉන්හෙලර් භාවිතාව පිළිබඳව. ඒ තමයි ඒ විශාල බිය තමයි මේ ඉන්හෙලර් භාවිතය නිසා ළමයා ඒ ඉන්හෙලර් වලට දිගින් දිගට පුරුදු වෙනවා කියලා. ඒ වගේම විශාල බියක් තියෙනවා මේ ඉන්හෙලර් වල අතුරු ආබාධ ඇති වෙනවා කියලා. ඇත්ත වශයෙන්ම ඉන්හෙලර් වලින් ඇති වෙන අතුරු ආබාධ අඩුයි මුඛ මාර්ගයෙන් කැස්සට ලබා දෙන ප්‍රතිකාර ක්‍රම වලට වැඩිය. මොකද ඉන්හෙලර් වලින් දෙන්නේ ඉතාමත් කුඩා මාත්‍රාවක් පමණයි දරුවාගේ ඇදුම රෝගයට. එතකොට ඒ ඉස්සර කාලේ වගේ නෙවෙයි දැන් මේ ඉන්හෙලර් කියන ඒ ඖෂධ ඉන්හෙලර් මාර්ගයෙන් ලබා දෙන ඖෂධ වසර ගණනාවක් ළමයාට ලබා දීමේ අවශ්‍යතාවයක් නැහැ. කෙටි කාලිනව ඇදුම තත්ත්වයේ තියෙනකම් පමණක් කැස්ස තත්ත්වයේ තියෙනකම් පමණක් ලබා දීමෙන් ළමයාට ඒ ප්‍රතිකාරයෙන් ප්‍රයෝජන ලබා ගන්න පුළුවන්. ඒ වගේම නැවත ඇතිවීම වැළැක්වීමටත් මුඛ මාර්ගයෙන් ලබා දෙන ප්‍රතිකාර ක්‍රම වලට වඩා ඉන්හෙලර් වලින් ළමයාට ඇදුම රෝගය ඇතිවීම වැළැක්වීමත් සිදු කරන්න පුළුවන්. එම නිසා ඔබගේ වෛද්‍යවරයා යම්කිසි අවස්ථාවක තීරණය කළොත් ඔබගේ දරුවාට සුදුසුම ප්‍රතිකාර ක්‍රමය ඉන්හෙලර් කියලා මගේ අවවාදය නම් ඒ ඉන්හෙලරය පාවිච්චි කිරීම තමයි වඩා සුදුසු වන්නේ කියලා. ඒ ප්‍රතික්ෂේප නොකිරීම තුලින්ම ඔබට ඔබගේ දරුවාගේ ඇදුම තත්ත්වය වළක්වාගත හැකියි. එතකොට මේ කැස්සෙහි අප නොදකින පැත්තක් තමයි මේ පරිසරයේ තියෙන ගැටලු හා ප්‍රශ්න නිසා දරුවාට කැස්ස වැළඳීම. විශේෂයෙන්ම දුහවිලි සහ පරිසර දූෂණය අධික පරිසරයක ජීවත් වෙනවා නම් දරුවාට ඇදුම එසේ නැත්නම් කැස්ස ඇති විය හැකියි. විශේෂයෙන්ම මහා මාර්ග අසල ජීවත් වෙන දරුවන්ට ඇදුම රෝගය වැඩි කියලා දැන් පර්යේෂණ මගින් හොයාගෙන තියෙනවා. කර්මාන්ත ශාලා අසල ජීවත් වෙන දරුවන්ට එසේ නැත්නම් ගෙදරක යම්කිසි කර්මාන්තයක් සිදු වන ඒ කර්මාන්තයෙන් නිසා ඇති වෙන ඇදුම රෝගය තියෙන්න පුළුවන්. ඒ වගේම මේ මදුරු දඟර නිසා ඇදුම රෝගය ඇතිවන අය කියලා දැන් හොයාගෙන තියෙනවා. එසේනම් ඔබේ දරුවාට කැස්සක් තියෙනවා නම් සුදුසුම දේ තමයි මදුරු දඟර පාවිතියෙන් වැළකී වෙනත් ආකාරයෙන් මදුරුවන්ගෙන් වැළකීමේ ක්‍රියාමාර්ගයන් ගැනීම. ඉතින් මේ වගේ ක්‍රියාමාර්ගයන් ගැනීම තුලින් ඔබට ඔබගේ දරුවාට ඇදුම රෝගය ඇතිවීම වැළැක්විය හැකියි.